Now we are going to start discussing the answers of the second paper. Provincial Department of Education over Province, Paper 2, Time 2 hours. අපි දන්නවා මේ paper එකට පුතාලට ලකුණු 60ක් ලැබෙනවා කියලා. Test 9 is to fill in the blanks with the words given in the box. මෙතන test 10 and 11 වලත් ඒ විදියටම fill in the blanks test තියෙනවා. හැබැයි එක එක test items වල එක එක දේවල් තමයි test කරලා බලන්නේ. මෙතන තියෙනවා reported speech revision එකක්. ඒකෙදි අපි මේ උත්තර ලියන්න කලින් reported speech එකේ මතක් කරගන්න ඕන දේවල් ඉක්මනින්ම මතක් කරගන්නවා. ඊට පස්සේ test 13 එකේ තියෙන්නේ advantages and disadvantages. හරියට මේ columns වලට බෙදලා දාන්න. එතකොට එතන අපි ඔක්කොම කියවලා ඒක හරියට ඒ වෙලාවට කරනවා. ඊට පස්සේ test 14 එකේ තමයි අපිට මේ තෝරගන්න තියෙන letter එකකිනුයි chart or graph description එකකිනුයි අපි දෙකම කරනවා එතනදී. ඊට පස්සේ test 15 එක reading comprehension test එකක්. ඒකෙන් පස්සේ ඒකේ උත්තර ලිව්වට පස්සේ අපි අන්තිම එකේ මෙතන 4ක් තියෙනවා. ආටිකල් එකක්, essay එකක්, ඒ වගේම ස්පීච් එකක්, ස්ටෝරි එකක්. පුතාලට මේ 4න් එකයි තෝරගන්න තියෙන එක්සෑම් එකේදී. හැබැයි අපි මේ රිවිෂන් පේපර් එකක් ඩිස්කස් කරන නිසා මේ 4ම උත්තර ලියනවා. We can start with test 9 and that's the first question in your second paper. Select a word from the box which has a similar meaning to the word phrase given within brackets and write it in the space provided. There are 2 extra words. Similar meaning කියන්නේ පුතාලට මතකයි සමාන තේරුමක් තියෙන වචනයක් එහෙම නැත්නම් phrase එකක් අපි ලියන්න තියෙන්නේ. දැන් බලමු අපිට දීලා තියෙන වචන මොනවද කියලා. historical ඓතිහාසික, rituals පූජා විධි, island කියන්නේ අපි දන්නවනේ දූපතක් කියලා, souvenirs කියන්නේ සිහිවටන, ornaments කියනකොට විසිතුරු භාණ්ඩ, handicrafts කියනකොට අත්තම් නිර්මාණ, ඒ ශිල්පයට ඇති හැකියාව, jewelry. එතකොට jewelry කියන්නේ අපි පළඳින ආභරණ. දුම්බර mats blank මොකක්ද දෙන්නේ? objects that are worn for beauty. අලංකාරය පිණිස පළඳින කිව්වම අපි jewelry කියලා දාන්න පුළුවන් එතන. ඇයි අපි එතනට ornaments වගේ එකක් දාන්නේ නැත්තේ? ornaments කියන්නේ යම් කිසි තැනක තියෙන දෙයක්. හැබැයි අපි අඳින පළඳින දේවල් කියලා මේ worn කියන වචනෙන් අපි දැනගන්නවා එතෙන්ට එන්න ඕනේ එහෙම එකක් නෙවෙයි කියලා. rattan baskets etc. webel basket are other traditional products that show our traditional arts and crafts. මේවෙන් අපේ සාම්ප්‍රදායික කලා ශිල්ප පෙන්눔 කරනවා. මේ products මේ නිෂ්පාදන. Some blank skill in working with the hands, handicrafts are limited to certain areas. ඒ කියන්නේ limited කියන්නේ ඇතැම් ප්‍රදේශවලට සීමා වෙලා තියෙනවා. In the island, a mass of land surrounded by water can island. It is because, ඇයි එහෙම වෙන්නේ? It is because of the availability of special material used and other blank belonging to the past කියනකොට අපි දන්නවා historical. මේ සීමාවල් ඇති වෙන්න හේතුව තමයි මේ availability of special material. දැන් විශේෂ දේවල් අවශ්‍ය වෙනවනේ මේවා හදන්න, ද්‍රව්‍ය. ඒ නිසාත් තවත් අනෙකුත් ඓතිහාසික හේතු නිසාත් මේ දේ වෙනවා. Most brassware is used as decorative ornaments. brassware කියනකොට පිත්තල භාණ්ඩ, ඒවා විසිතුරු භාණ්ඩ හැටියට පාවිච්චි කරනවා. These are very popular as gifts. මේවා හුඟක් ජනප්‍රියයි ත්‍යාග හැටියටයි. ඒ වගේම and blank objects that recall certain things or persons. Gifts and අපිට දාන්න පුළුවන් එතනට souvenirs සිහිවටන. recall කියන්නේ
යම් කිසි සිදුවීමක් හෝ කෙනෙක් නැවත මතක් කර ගැනීමක්. Objects that recall certain things or persons. ඒකයි මේ souvenirs කියන එකේ තේරුම. පිළිම තලාව is a place famous for brass work. පිත්තලවලට හුඟක් මේ පිළිම තලාව ජනප්‍රියයි ප්‍රසිද්ධයි කියලා තමයි ඒකේ තියෙන්නේ. For the 5 words you have written here, you get 5 marks. And the next test item is test 10. Underline the most suitable word within brackets. දැන් මේ brackets ඇතුලේ දීලා තියෙන වචන වලින් වඩාත්ම සුදුසු එක underline කරන්න තියෙනවා. අපි බලමු මේ brackets ඇතුලේ දීලා තියෙන වචනවල තියෙන වෙනස්කම් මොනවද කියලා. අපිට පේනවා special, specialized, specially කියලා වචන තුනක් පළවෙනි එකේ. එතකොට එකම වගේ වචන වගේ අපිට පෙනුනට අපිට පේනවා ඒවා වෙනස් word classes වලට අයිති. ඒ කියන්නේ special කිව්වොත් adjective එකක්, a special person, a special gift, specialized කිව්වොත් යම් කිසි දෙයක් ගැන විශේෂඥ දැනුමක් තියෙනවා. specialized in some music, piano music මොනවා හරි දෙයක්. specially විශේෂයෙන්ම ඒ වගේ අපිට එක word classes වලට අයිති වෙන වචන තියෙන බව පේනවා. දැන් මෙතන specialized කියනකොට අපිට verb එකක් හැටියට ගන්නත් පුළුවන්. Advertising has become a highly blank art in modern times. Highly specialized art. Specialized underline කරාම ඇති ලියන්න අවශ්‍ය නැහැ. In the modern business world, supply is usually in the modern business world කියන්නේ මොකද්ද? මේ නවීන ව්‍යාපාර ලෝකේ supply is usually much blank. අපි දන්නවනේ demand and supply කියලා එකක්. ඉල්ලුම සැපයුම. supply කියන්නේ සැපයුම. supply is usually much higher than. high, higher, highest. එතන නම් අපිට තියෙන්නේ adjective එකකම comparative form එක, superlative form එක. අපිට මෙතන than කියන නිසා දැන් මේ අපි කෙලින්ම පුරවගෙන යන්නේ නැතුව blanks පුතාලට මතක් කිරීම මම කරන්නේ අපි ඇයි ඒ දේ දාන්නේ කියලා. එතකොට හොඳට රිවයිස් වෙනවා අපි කලින් ඉගෙනගත්තු දේවල්. than කියන එකෙන් අපි දන්නවා මේක comparative form is usually much higher than demand. සාමාන්‍යයෙන් ඉල්ලුමට වඩා supply is usually much higher than demand. සැපයුම වැඩි. So the consumer has to choose between blank difference brands of the same product. ඒ නිසා consumerට වෙනවා පාරිභෝගිකයාට වෙනවා choose තෝරන්න වෙනවා between different brands. differ කිව්වොත් verb එකක්, different කිව්වොත් adjective එකක්, difference කිව්වොත් abstract noun එකක්. එක වෙනස් brands අතරේ තෝරා ගැනීමක් කරන්න වෙනවා. The blank manufactured tries to persuade. එතකොට persuade කරනවා කියන්නේ පොළඹවනවා කියන එක. නිෂ්පාදකයා කියන්න එපා අපි. එතකොට manufacturer tries කියන්නේ උත්සාහ කරනවා පොළඹවන්න to persuade the customer to buy his particular brand. ඒ කියන්නේ පාරිභෝගිකයව පොළඹවන්න තමුන්ගේ ඒ නිෂ්පාදනය කරන විශේෂ වෙළඳාමය මිලදී ගන්න. This is called blank. Advertisement, advertise, advertising. අපි මේක තමයි advertising යනුවෙන් හඳුන්වන්නේ. He repeats about the product during the commercial breaks. Repeats කියනවා. ඒ කියන්නේ නැවත කියනවා commercial breaks වලදී තමුන්ගේ නිෂ්පාදන ගැන. We buy a particular product because we think it is the best. අපි a particular product, buy a particular product කියන්නේ යම් කිසි නිෂ්පාදනයක් මිලදී ගන්නේ මොනවා හිතලාද? ඒක තමයි හොඳම දේ කියලා හිතලා. So you have 5 words to underline here and then you get 5 marks for the 5 correct answers.
Then we can start doing test 11. Fill in the blanks with the words given within the box. There are 3 extra words. එතන දීලා තියෙන වචන වලින් තමයි දැන් හිස් තැන් පුරවන්න තියෙන්නේ. අමතර වචනත් තියෙනවා. The, on, in, there, Europe, us, country, cause, that, also, do, have, all, parts, staple, prevent, and. මෙතන සාමාන්‍යයෙන් සරල වචන ටිකක් තියෙන්නේ. අපි විශේෂයෙන් බැලුවොත් staple කියනකොට අපි දන්නවා staple food ප්‍රධාන ආහාරය කියලා අපි පාවිච්චි කරලා තියෙනවා මීට කලින්. staple කියන්නේ ප්‍රධාන, prevent කියන්නේ වළක්වනවා, cause කියන්නේ හේතුව. අනිත් ඒවා ටිකක් අපිට හුඟක්ම පුරුදු වචන. ඒ නිසා අපි පටන් ගමු වචනෙන් වචනේ බල ඉන්නේ නැතුව. In most parts of the world, people eat a lot of food that grow well in the area where they live. හුඟක් පළාත්වල ලෝකේ මිනිස්සු කන්නේ ඒ පැතිවල හොඳින් වැවෙන grow well හොඳින් වැවෙන දේවල්. එතකොට the blank food of people මෙතන අපි staple කියන වචනේ එන බව හිතා ගන්න පුළුවන් මෙතනට. Staple food of people are different from blank to blank. මේ දෙයින් මේ දෙයට. ඒක කොහොමද කියන්නේ? Different from country to country. Country to country. අපිට country අයින් කරන්න පුළුවන් මෙතන. Staple කියන එක අයින් කරන්නත් පුළුවන්. Some countries are self-sufficient in blank food and do not import food from other countries. ඒ කියන්නේ සමහර රටවල් self-sufficient. ඒ කියන්නේ ස්වයං පෝෂිතයි ඒගොල්ලන්ගේ ආහාර වලින්. එතකොට self-sufficient in their food කියලා අපිට කියන්න පුළුවන් එතන. Their food and do not import food from other countries. ආනයනය කරන්නේ නැහැ ආහාර වෙනත් රටවල් වලින්. Rice is the staple food of people in. අපි දන්නවා හුඟක් රටවල් මේ අපේ region එකේ තියෙනවා බත් තමයි ප්‍රධාන ආහාරය. ඒක තමයි මෙතන කියන්න යන්නේ. Rice is the staple food of people in blank of India. මුළු ඉන්දියාවෙම නෙමෙයි. Parts of India. Parts of India, Southern China and Southeast Asia. ඒ වගේම Northern China කියලා අපි මෙතන continue වෙන නිසා අපි කියනවා and. And Northern China people eat noodles and steamed beans. එතකොට අපි ඒකත් මෙතනින් අයින් කරා ඒ වචනේ පාවිච්චි කරපු නිසා. People in blank eat food made of wheat and potatoes. සාමාන්‍යයෙන් යුරෝපීය රටවල් වල wheat එහෙම නැත්නම් potatoes හුඟක් වෙලාවට ඒගොල්ලෝ ගන්නේ wheat based food and potatoes. ඒ නිසා අපිට මෙතන දාන්න පුළුවන් Europe. Eat food made of wheat and potatoes. And then we have the next set of blanks. Whatever blank food you may consume. Whatever the food you may consume. මොන ආහාරය පරිභෝජනය කරත්. අපි දැන් ගත්තේවා ආපහු අයින් කරලා ඉමු. අපි staple, parts, the, country ඒ වගේ වචන පාවිච්චි කරා. Europe and there. එතකොට අපිට පහසුයි. It is necessary to blank a balanced diet. ඒක හරිම අවශ්‍ය දෙයක් මේ සමබර ආහාරයක් balanced diet එකක් ගන්න එක. To have. A balanced diet is one. ඒ කියන්නේ සමබර ආහාරයක් කියන්නේ මොකක්ද කියලා දැන් තේරුම් කරනවා. Is one that has all the ඔක්කොම පෝෂ්‍ය පදාර්ථ. That has all the nutrients, carbohydrates, proteins, fats, vitamins. ඒ කියන්නේ තියෙන ඔක්කොම
පෝෂ්‍ය පදාර්ථ කියලා අවසානයේට අපිට කියන්න වෙනවා minerals කියලා. එතකොට අපිට ඒකට දාන්න පුළුවන් and also minerals. මෙතන and also minerals. Also කියන වචනේ තමයි මෙතනින් ගත්තේ. ඊට පස්සේ the nutrients help body growth and also give blank energy for our day-to-day activities. අපිට කියන්න පුළුවන් අපිට ශක්තිය ලබා දෙනවා එදිනෙදා කටයුතු කරගෙන යන්න us. When people blank not get enough nutrients, ඒ කියන්නේ මිනිසුන්ට අවශ්‍ය ප්‍රමාණයට පෝෂ්‍ය පදාර්ථ ලැබෙන්නේ නැතිකොට මොකද වෙන්නේ? They tend to get blank sort of sicknesses and deficiencies. When people do not get, අපිට මෙතන do තියෙනවා, do not get enough nutrients. ඊට පස්සේ මොකද වෙන්නේ? They tend to get blank sort of. All sorts of. All sorts of. අපිට මෙතන all sorts කියලා එන්න පුළුවන් of sicknesses and deficiencies. Excess eating may cause heart diseases and diabetes. Excess eating කියන්නේ මොකද්ද? වැඩිපුර ආහාර ගන්නකොට මොකද වෙන්නේ? මේ හෘදයාබාධ ඇති වෙන්න පුළුවන්, දියවැඩියාව ඇති වෙන්න පුළුවන්. People must have a good balanced meal and enough exercises to blank sickness. අපිට එක දෙයක් මදි, balanced meal එක විතරක් මදි. exercises උත් ඕනේ මොනවා කරන්නද? to prevent sickness, වළක්වන්න. එතකොට අපිට එතන ලැබෙනවා ලකුණු 7ක්. ඒ 14ක් තියෙන තැන blanks. And now we have test 12. And what do we have to do here? We have to do a bit of revision before we write the answers. A group of students of grade 11 went to see an arts and crafts exhibition. Grade 11 ළමයි වගේක් ගිහිල්ලා තියෙනවා ප්‍රදර්ශනයක් බලන්න. Their ideas are given below. දැන් මේ දීලා තියෙන ideas ටික ලියන්න තියෙන්නේ. Now write them in reported speech as given in the example. Reported speech එකෙන් ලියන්න තියෙනවා. Ramesh said that it was a wonderful exhibition. Ramesh කිව්වලු said that. එතකොට අනිවාර්යයෙන්ම අපිට මේ said that කියලා දැක්කම මතක් වෙන්න ඕනේ පුතාලට. මෙතන reported speech එකෙන් ලියන්න කියලා අපි අනිත් උත්තර ලියන්න කලින් පොඩ්ඩක් මතක් කරගමු reported speech එකේදී වෙන වෙනස්කම් ටික. reported speech එකේදී අපිට tense එක වෙනස් වෙනවා. reported speech කියන්නේ මොකක්ද කියලා පුතාලට මතකයිනේ. අපි මේවා දීර්ඝ වශයෙන් සාකච්ඡා කරා එක units වලදී reported speech ආවට පස්සේ. එතකොට අපි මතක් කරොත් report කරනවා. අපි තව කෙනෙක් කියපු දෙයක් ආපහු වෙනත් ස්ථානයකදී කාලය වෙනස් වෙලා පහු වෙලා කියනකොට කියන විදිහ වෙනස් කරනවා. ඉස්සෙල්ලාම කෙනා කියපු වචන ඒ විදිහටම නෙවෙයි අපි grammatical changes ටිකක් කරලා තමයි ආපහු කියන්නේ. එතකොට අපිට tense එක change වෙනවා. ඒකේ පුතාලට මතක නම් grade 10 ඉඳලම කරලා තියෙනවා. present tense එක past වෙනවා. මේ සරලවම මතක් කරගන්න ඕන ටික පොඩි පොඩි variations තියෙනවා. අපි මෙතන කියන්නේ ප්‍රධානම දේවල් ටික විතරයි. present එක past වෙනවා. past එක past perfect වෙනවා. එතකොට past perfect කියන්නේ මොකක්ද? had plus past participle. මේ විදිහට තමයි tense එක. කෙනෙක් යමක් කිව්වනම් ඒ කියපු කෙනා කියනකොට කියපු tense එක අනුව වෙනස් වෙන්නේ මෙහෙම. ඒ වගේම pronoun එක වෙනස් වෙනවා.
දැන් කෙනෙක් I කියලා කිව්වනම් යම් කිසි විස්තරයක් අපි ඒ කෙනා කිව්වා කියලා කියනකොට එයා ගැහැණු කෙනෙක්ද පිරිමි කෙනෙක්ද යන එක මත he හරි she හරි ඒ I වෙනුවට දාන්න වෙනවා. එක්සාම්පල් එකක් අපි දාමු. I becomes he or she. ඒ වගේම අපිට modal verb එක වෙනස් වෙනවා. එක උදාහරණයක් අපි මෙතන එකක් හෝ දෙකක් ලියමු. will එක would වෙනවා. can එක could වෙනවා. ඒ වගේ වෙනස්කම් වෙනවා. ඒත් එක්කම අපි වෙලාව, ස්ථානය වගේ දේවල් රිෆර් කරනකොට පාවිච්චි කරන වචනත් වෙනස් වෙනවා. Demonstratives, time and place expressions. අපි උදාහරණ දෙක තුනක් ලිව්වොත් ඒකට this කියන එක that වෙනවා. මෙතන අපිට ලියන්න පුළුවන් yesterday කියන එක the day before වෙනවා. place එකට අපි කිව්වොත් උදාහරණයක් here කියන එක there වෙනවා. මේ වගේ වෙනස්කම් වෙනවා අපි reported speech එකට මාරු කරනකොට. මෙතන පුතාලට මේ උදාහරණ තව ටිකක් වැඩිපුර තියෙනවා. today that day වෙනවා. tomorrow the next day නැත්නම් the following day වෙනවා. yesterday the day before the previous day එක එක විදිහකට කියන්න පුළුවන්. now කියන එක then at that moment in 5 minutes time කියනකොට 5 minutes later කියන්න පුළුවන්. here කියන එකට there කියන්න පුළුවන්. ඒ වගේම අපි වැඩිපුරම reported speech එකේ කරලා තියෙන්නේ statements, ප්‍රකාශ. පුතාලට මෙතන ප්‍රකාශ විතරක් නෙවෙයි තවත් ඒවා තියෙනවා. ඒ නිසා අපි පොඩ්ඩක් ඒ ටිකත් බලමු. Questions with a question word. අපි offers, requests and suggestions. මේවත් reported speech වලදී අවශ්‍ය වෙනවා. ඉස්සෙල්ල බලමු ඇයි අපි ඒක ඉගෙන ගන්න කියලා. It's a wonderful exhibition කියනකොට එක statement එකක්. Who organized it කියනකොට question එකක්. I love the paintings most කියනකොට එකත් statement එකක්, ප්‍රකාශයක්. Our teacher bought a handloom saree ඒකත් ප්‍රකාශයක්. I didn't see කියන එකත් ප්‍රකාශයක්. Shall we go there tomorrow again? අපි ආපහු හෙටත් එතනට යමුද? ඒක යෝජනාවක්. මොකද්ද? suggestion එකක්. මේ වගේ ආකාර කිහිපයකින් දීලා තියෙන නිසා අපි බලමු මෙතන මතක් කරලා දීලා තියෙන දේ WH question එකක් තියෙනකොට we use the question word to report the question. ඒ question word එකත් පාවිච්චි කරනවා. What time does the train leave? ඒක present tense එකෙන් තියෙන්නේ he asked. එතකොට he said කියන්න බෑනේ. ප්‍රශ්නයක් නේ ඇහුවේ. එතකොට ඒ verb එක වෙනස් වෙන්න ඕනේ. He asked me what time the train left. present එක past වෙනවා. ඒක හරි. එතකොට he asked me කියලා ඒක දාලා තියෙනවා. offers, requests and suggestions. අපිට තියෙන්නේ suggestion එකක්. අපි තවත් උදාහරණයක් බලමු. ඒ question එකෙන් අපි යම්කිසි offer එකක් උදව්වක් කරන්න ඉදිරිපත් වෙනවා නම්
ඉල්ලීමක් කරනවා නම් යෝජනාවක් කරනවා නම් මෙන්න මේ විදිහට අපිට ලියන්න පුළුවන්. උදාහරණ would you like me to help you offer කරනවනේ. ඔබ කැමතිද මම ඔබට උදව් කරනවට? he offered to help me. offered to help. to help කියන එක තමයි මේ infinitive කියලා තියෙන්නේ. why don't we check with Joel? එතන අහලා තියෙනවා suggestion එකක්. ඇයි අපි මෙයත් එක්ක පොඩ්ඩක් කතා කරලා බලන්නේ නැත්තේ? she suggested checking with Joel. අපිට මෙන්න මේ වගේ එකක් එනවා. suggestion එකක්. ඒකයි මේක revise කරේ. Now we can answer the questions very easily. It's a wonderful exhibition. Ramesh said that it was a wonderful exhibition. Who organized it? Sharon තමයි අහන්නේ. එතකොට said නෙමෙයි asked. Who had organized that? I love the paintings most. Sunil. ඒක පහසුයි අපි සාමාන්‍යයෙන් ගොඩක් කරලා තියෙන නිසා. Sunil said that he loved. love කියන එක loved වෙනවා. present එක past වෙනවා. he loved the paintings most. 4. Our teacher bought a handloom sari. Teacher bought. කියන්නේ අපේ. එතකොට කියනකොට කියලා හරියන්නේ නැහැ නේ there. bought කියන්නේ past. past එකට මොකද්ද වෙන්නේ? past becomes past perfect. Girls said that their teacher had bought a handloom sari කියන එකේ වෙනසක් වෙන්නේ නැහැ. Number 5. I didn't see any wood carvings. I did not. Past. එතකොට past එක past perfect වෙනවා. ඒක කියන්නේ Sunny. Sunny said that she එතකොට didn't see කියන එක hadn't seen වෙනවා. had not කියන එක hadn't seen any wood carvings. wood carvings. Shall we go there tomorrow again? අපි අද මතක් කරගත්තානේ සජෙෂන් එකක් කරන්නේ කොහොමද කියලා. කවුද මේ සජෙෂන් එක කරන්නේ? නිරංජි. Let's write the answer. Niranji suggested going there tomorrow කියන එක the day after නැත්නම් the next day කියලා වෙනස් වෙනවා. මතකයිනේ පුතාලාට අපි ඒක ඉගෙන ගත්තා. Tomorrow becomes the next day or the following day. Niranji suggested going there again the following day. The next day or the following day.
Now I hope you have revised reported speech very well. You can do more practice making use of the exercises you have in your pupils book. And now we can do test 13. පුතාලට හුඟක් අදාළ කරුණු ටිකක් තියෙන test item එකක් වගේ පේනවා. Read the following advantages and disadvantages of mobile phones and put them in the correct column. Write the correct letter in the correct column. ඒ කියන්නේ මොකද්ද? mobile phones ජංගම දුරකථන පාවිච්චි කරනකොට තියෙන වාසි සහ අවාසි මොනවද කියලා හඳුනගෙන ඒවා නිවැරදි column එකට දාන්න ඕනේ. Advantages and disadvantages. First we'll read and see. Hunching into your phone in the dark can strain your eyes. අපි ෆෝන් එකම පල්ලෙහාට මෙහෙම නැවිලා ඒකම කර කර ඉන්නකොට කලවරට වෙලා ඇස් දෙකටත් හුඟක් ඒක ස්ට්‍රේන් එකක් බොහොම වෙහෙසක් වෙනවා. ඒ නිසා ඒක disadvantage එකක් කියලා මුලින්ම පේනවා. B ඒක disadvantage එකක්. Anybody could steal your phone or delete your contact list in a minute. ඕන කෙනෙක්ට පුළුවන් ඔබගේ ජංගම දුරකථනය සොරකම් කරගෙන ඒකේ අපේ තියෙන contacts ටික අපේ ඒකේ කෙනාගේ ටෙලිෆෝන් numbers ඒ සේරම දේවල් මිනිත්තුවක් ඇතුළත delete කරලා දාන්න මකලා දාන්න පුළුවන්. එතකොට ඒකත් disadvantage එකක්. Sophisticated cameras in the phones help you to take quality photos. හරිම නවීන ඉතාම උසස් තත්ත්වයේ කැමරාස් තියෙනවනේ ෆෝන්ස් වල. එතකොට ඒවෙන් හොඳ මට්ටමේ quality එකේ photos ගන්න පුළුවන් කියන එක advantage එකක්. ඒක සාමාන්‍යයෙන් mobile phone එකේ තියෙන advantage එකක්. ඒක overuse කරන එක නම් disadvantage එකක් වෙන්න පුළුවන්. එහෙම වෙලක් තියෙනවා. අපි දැකලා තියෙනවා. You get addicted to your phone and forget to have communication in real life. Addicted. අනිවාර්යෙන්ම ඒක නම් මොකද්ද වෙන්නේ? disadvantage එකක්. addiction එකක් කියන්නේ ඇබ්බැහිවීමක්. එතකොට addict වුණාම වෙන්නේ මොකද්ද? සැබෑ ජීවිතයේ sannivedanaye අමතක වෙනවා. real life communication අමතක වෙනවා. Definitely a disadvantage. So let's put that letter here. E under disadvantages. Mobile phones distract you from doing your other important work. Distract. ඒ කියන්නේ අපි අවධානය යොමු කරගෙන ඉන්නකොට ඒකෙන් අපිව පිටපනිනවා නම් distract වෙනවා නම් ඒක අපේ අනිත් වැඩවලට වෙන බාධාවක්. අනිවාර්යෙන් mobile phone එකෙන් ඒක වෙනවා කියලා කියන්නේ. It's a disadvantage, isn't it? So we can put F under disadvantages. There is a lot of fun and games in the phone to spend your leisure time. ඔබේ විවේකය ගත කරන්න හුඟක් games තියෙනවා, සතුටු වෙන්න පුළුවන් දේවල් තියෙනවා phone එකේ. ඒකත් අපි උපකරණයක් හැටියට බැලුවොත් ඔව් ඒක advantage එකක් තමයි. වැඩි කරදර නොවි කොහෙවත් යන්න නැතුව සතුටු වෙන්න විනෝද වෙන්න ක්‍රමයක්. ඒකත් අර photographs වගේ තමයි, camera facility එක වගේ තමයි. වැඩිපුර කරොත් අනිවාර්යයෙන්ම disadvantage එකක් වෙනවා. Tapping constantly at your phone can cause strain injury in your fingers. Strain and injury in your fingers කියන්නේ අර අපි හැමතිස්සෙම මේ phone එක tap කර කර ඉන්නකොට ඇඟිලි වලටත් strain එකක් එනවා කියන එක. ඒක disadvantage එකක්. Mobile phones are easy to handle. හරිම පහසුවෙන් ඒවා අපිට handle කරන්න පුළුවන් කියන එක අනිවාර්යෙන්ම advantage එකක්. ඒකත් අර අනිත් කිව්ව ඒවා වගේම තමයි මේ පහසුවෙන් handle කරන්න පුළුවන් වීම තුලම අපිට මේක වැඩියෙන් කරන්න හිතෙනවා නම් එතන disadvantage එකක් වෙනවා. හැබැයි අපි ඒ වැඩිපුර කරනවා කියන තැනට යන්නේ ඉස්සෙල්ලා කෙලින්ම මේ කරුණු හැටියට බලනකොට වාසි අවාසි. So now we can check what we have taken. We have taken D, G, J, and also we have taken B, C, E, F, I. Then we can do A,
Mobile phones can be used to give a message across the world instantly. Instantly කියන්නේ ඉතාම ඉක්මනින් mobile phone හරහා across the world ලෝකය හරහා message එකක් දෙන්න අපිට පුළුවන් වෙනවා. ඒක අනිවාර්යෙන්ම advantage එකක්. So we'll put A here and then H. Mobile phones help you stay connected to people from different places around the world. ලෝකේ විවිධ පළාත්වල විවිධ ප්‍රදේශවල අයත් එක්ක සම්බන්ධ වෙලා ඉන්න මොබයිල් ෆෝන් සරහා අවස්ථාවක් ලැබෙනවා කියලා කියනවා. ඒක අනිවාර්යයෙන්ම advantage එකක් නිසා අපි ඒකත් H වලට දානවා. So we have done all these and then divided them into columns under advantages and disadvantages. And now we are coming to a writing task. පුතාලා දන්නවා test 14 මොකක්ද කියලා. Write one of the following, use about 100 words. අපිට හුඟක් වෙලාවට එන්නේ ලියුමකිනුයි bar graph, pie chart, description එකකිනුයි එකක් තෝරගන්න. හැබැයි අපි දෙකම practice කරලා බලමු මේක revision time නිසා. අපි ඒකේ ලකුණු ලැබෙන විදිය බැලුවොත් ලියුමක් ලියනකොට ටේබල් එකක් graph එකක් describe කරනකොට මෙන්න මේ විදියට තමයි ලකුණු ලැබෙන්නේ. total 10. content කියන්නේ කරුණු ඔක්කොම ඇතුළත්ද කියන එක. language කියනකොට හොඳට සම්බන්ධයිද කියන එක වාක්‍ය. format and organization කියනකොට අදහස් හොඳට සංවිධානාත්මකව ඉදිරිපත් කරලාද. paragraph හොඳින් සම්බන්ධ වෙලාද කියන එකට. ඒ වගේම organized හොඳට සංවිධානාත්මකයි කියන එක අපි කිව්වා. mechanics of writing කියනකොට spelling, punctuation, handwriting ඒවා හොඳින් තියෙනවා නම් ඒ ලකුණු ටිකත් ලැබෙනවා. total marks 10. Write one of the following. Use about 100 words. අපි ඉස්සෙල්ලම පටන් ගන්නේ as a part of the Children's Day celebrations, the grade 11 students of your school visited the children's home. ඒ කියන්නේ මොකද්ද? In your area අපේ ළමා දින සැමරුමේදී 11 වසරේ ළමයි පළාතේ තිබුණ ළමා නිවාසයකට ගියා. Imagine that you are one of the participants. දැන් ඕගොල්ලෝ හිතන්න ඕනේ මේ ගමනට සහභාගී වූ participant කෙනෙක් කියලා. And write a letter to one of your friends telling him or her about the visit. දැන් friend කෙනෙක්ට ලියනකොට මොකක්ද අපි ලියන්නේ? informal letter. මොකක්ද ඒකට කියන්නේ අපි? informal. ඇයි අපි informal letter එකක් කියන්නේ? මේක ලියන්නේ friend කෙනෙක්ට නිසා. පවුල කෙනෙක්ට, යාළුවෙක්ට ලියනවා නම් අපි informal කියලා කියනවා. මොකක්ද අනිත් එක? formal. ඒවා අපි රාජකාරී මට්ටමින් ආයතනයක කළමනාකාරීත්වයට ඒ වගේ ලියන දේවල්. දැන් informal කියනකොට හුඟක් strict format එකක් නෙවෙයි තියෙන්නේ. අපි ඒ වගේම පාවිච්චි කරන භාෂාව. We have to use very casual language because we are talking to a friend. We are writing to a friend. And also we write the sender's address, but then we don't have to write the recipient's address. ඒ වගේ වෙනස්කම් තියෙනවා. official විදියට ලියනකොට අපි පාවිච්චි කරන හුඟක් ප්‍රකාශ එච්චරම අවශ්‍ය වෙන්නේ නැහැ. හැබැයි අපි ඇතුළත් කරන්න ඕන දේවල් තියෙනවා. කොහෙද ගියේ? where you went? who else went with you? කවුද ගියේ? things you brought. මොනවද එතනට ගෙනාවේ? how you made them happy. කොහොමද ඒගොල්ලන්ව සතුටු කරේ ළමා නිවාසී ළමයිව? your feelings about the deed. අපි ඒ කරපු හොඳ ක්‍රියාව ගැන මොකක්ද ඔබට දැනුණ හැඟීම? We are starting with the sender's address 15 Jayamaha Street, Kuliyapiti, and you write the date. පුතාලගේ address එකයි date එකයි දාලා අපි ඊට පස්සේ වෙන මුකුත් අවශ්‍ය නැහැ. Dear කියලා යාළුවගේ නම දාන්න පුළුවන්. මම දාලා තිනවා dear මිහින් කියලා. How are you keeping? Hope you're relaxing after exams. Hope you're relaxing after exams.
how are you keeping කියන එක අපි සාමාන්‍යයෙන් පොදුවේ අහන දෙයක්. අපි කාලයකට පස්සේ කෙනෙක් හම්බුනාම ලියුමක් ලිව්වහම ඊට පස්සේ කියනවා මම හිතනවා ඔයා හොඳට රිලැක්ස් කරනවා කියලා. ඒ කියන්නේ විවේකයෙන් ඉන්නවා කියලා විභාගයෙන් පස්සේ. I have something interesting to share with you. මට තියෙනවා හරිම interesting දෙයක්. අපි කියන්නේ බොහොම සතුටු හිතන ආස හිතන දෙයක් තියෙනවා. ඔයත් එක්ක බෙදා ගන්න. To share with you. Grade 11 students from our school visited a children's home in our area and I took part in this event. ඒක අපි ප්‍රශ්නෙමයි ගත්තේ. grade 11 ළමයි අපේ ඉස්කෝලේ මෙන්න මේ ප්‍රදේශයේ තිබුණ ළමා නිවාසයකට ගියා. මමත් ඒකේ කොටස්කරුවෙක් වුණා. We went to the Sarana Children's Home on the 10th of this month. අපි 10 වෙනිදා මෙන්න මේ මාසේ 10 වෙනිදා මේ ළමා නිවාසයට ගියා. 5 representatives from each class went there. කවුද ගියේ කියලා ලියන්න කිව්වනේ. එතකොට දැන් ඒක තමයි අපි මේ ලියන්නේ. නියෝජිතයෝ 5 දෙනෙක් හැම පන්තියකින්ම ගියා. All 6 class teachers and 2 parents accompanied us. All 6 class teachers and 2 parents accompanied us කියන්නේ මොකද්ද? ක්ලාස් 6කින් ළමයි ගියා. හැම ක්ලාස් එකෙම 5 ළමයි ගියා. ඊට අමතරව ක්ලාස් ටීචර්ස්ලා පන්ති පාර ගුරුවරු 6 දෙනෙක් ගියා. 2 parents accompanied කියන්නේ අපිත් එක්ක ගියා කියන එක. parentsලා දෙන්නෙකුත් එක්ක, දෙමාපියෝ දෙන්නෙකුත් එක්ක. We too gave them exercise books, story books and stationery items. ඒ කියන්නේ අපිත් දුන්න සාමාන්‍යයෙන් දෙන දේවල් අනිත් අය මොනවද? අපිත් ඒව දුන්න. exercise books දුන්නා, කතන්දර පොත් දුන්නා, stationery items කියනකොට පාසල් ලිපි ද්‍රව්‍ය අපිට පාසලේදී අවශ්‍ය වෙන ඒ පෑන් පැන්සල් වගේ ඒ ද්‍රව්‍යයක් දුන්නා. mainly කියන්නේ තව දේවල් දුන්නා. ප්‍රධාන වශයෙන් දුන්නේ මේවා නිසා. We also took some homemade sweets to share with them. අපි තවත් දෙයක් ගෙනිච්චා. නිවසේ හදපු රස කැවිලි. දැන් අපි ළමා නිවාසක ඉන්න ළමයි ළඟටනේ යන්නේ. එතකොට ඒගොල්ලන්ව සතුටු කරන්න අපේ නිවසේ හදපු රස කැවිලිත් අපි ගෙනිච්චා. We sang songs with them after tea. They enjoyed this day a lot. අපි තේ බීලා ඒගොල්ලොත් එක්ක හුඟක් සතුටු වුණා. ඊට පස්සේ ඒගොල්ලන් මේ දවසේ හුඟක්ම සතුටු වුණා කියන එක තමයි මේ they enjoyed this day a lot කියන එකෙන් අදහස් වෙන්නේ. I feel so happy and satisfied about making those children happy. ඒ කියන්නේ මොකද්ද? මට හුඟක් සතුටක්, සෑහීමකට පත්වීමක්, සැනසීමක් දැනෙනවා. මොකද මම මේ ළමයිව සතුටු කරපු නිසා. Hope we also can visit this children's home with our families one day. කවදා හරි දවසක අපිටත් අපේ පවුලේ අයත් සමග මේ ළමා නිවාසයට යන්න පුළුවන් වෙයි කියලා මම හිතනවා. දැන් අපි ලියාගෙන ආපු කරුණු ටික අන්තිමට ඉවර කරන්න සුදුසු විදියට ගැළපීමක් තමයි මේ කරන්නේ. එකපාරට ඉවර කරන්න බෑනේ. මම මෙහෙ ගියා, මම මේව දුන්නා කියලා thank you කියලා නම් අපි දාන්නේ නැහැ. informal letter එකේ best wishes with lots of love ඒ වගේ දෙයක් කියලා ඉවර කරන එක එකපාරට මම මෙහෙම දුන්නා then you write something to finish. එහෙම කරන්න බෑනේ. අපි ඒ නිසා තමයි මේ අර අවසන් කරන්න සැරසෙනවා වගේ දෙයක් මේ කරන්නේ. අපිත් මේ ළමා නිවාසෙට අපේ පවුලේ අයත් එක්ක දවසක යමු. Let's do it during the coming holiday. අපි මේ එන නිවාඩුවේදී මේක කරමු. Give my love to your sister and parents. මම ඔබේ සහෝදරිය සහ දෙමව්පියන් ආදරෙන් මතක් කර බව කියන්න කියලා කියනවා. Best wishes, Sanoli. Here you have the full letter. And now we are doing the second one of test 14. You can choose between the letter or the description of the bar graph when you see the question. The following bar graph shows the results of a survey done among grade 11 students about their favorite breakfast. 11 ළමයි එක්ක කරලා තියෙන සමීක්ෂණයක් favorite breakfast එක ගැන. පුතාලා සමහර වෙලාවට මග හරින
ඊටාම වැදගත් ආහාර වේලක් breakfast. උදෑසන ආහාරය. Study the graph and write a description of it. දැන් මේ graph එක study කරලා ලියන්න කියනවා description එකක්. එතකොට අපිට මේ දීලා තියෙන data වලින් මේ දත්ත වලින් සංසන්දනය කරලා ලිවීමක් තමයි අපි කරන්නේ. හුඟක් සැරයක් අපි මේ ගැන කතා කරලා තියෙනවා. The following words will help you. More, most, less, least, none, many, equal. ඇයි ඒ වචන දෙන්නේ? මේ දීලා තියෙන ඒවා නම්බර වලින් නිකම්ම කියාගෙන යන්නේ නැතුව කෙනෙක් කියන්න ඕනේ මීට වඩා මේක වැඩි, මේක අඩුයි, comparatively more, less than, least, most, least, highest කියනකොට අඩුම වැඩිම කියන අදහස ඒ විදිහට අපි බලමු. So we have the favorite breakfast here in the horizontal axis and then number of students in the vertical axis. දැන් මම පුතාලට ඉස්සෙල්ලා කිව්වා ප්‍රශ්නේ දැක්කහම කොයිකද කියලා තෝරගන්න කියලා. හැබැයි ඒක නෙවෙයි හොඳම දේ කරන්න ඕනේ විභාගයකට ලෑස්ති වෙනවා නම්. විභාගයකට ලෑස්ති වෙනවා නම් මේ questions දෙකෙන් කොයි එකද කරන්නේ කොයි එකද Tamanට වඩා පහසු කියලා දැන් මම තීරණය කරලා හැම question paper එකේම ඒ ප්‍රශ්නේ Taman තෝරගන්න බලාපොරොත්තු වෙන ප්‍රශ්නේ වැඩිපුර කරන්න. එතකොට අපිට ඒ ලැබෙන practice එකෙන් exam එකට හොඳ උත්තරයක් ලියන්න පුළුවන්. ඒක කිව්වේ ටිකක් විභාගෙ කිට්ටු වෙලා රිවිෂන් කරන අයට. කාලයක් තිස්සේ ලෑස්ති වෙන අයට නම් දෙකටම ලෑස්ති වෙලා ඉන්න එක හොඳයි. We can now look at an example. The above bar graph shows the results of a survey done among grade 11 students about their favorite breakfast. අපි වාක්‍යයෙන්ම ඒ කියන්නේ අපේ ඉස්සෙල්ලා තිබුණ ප්‍රශ්නේ තිබුණ වාක්‍යයෙන්ම තමයි මේ පළවෙනි වාක්‍ය හැදුවේ. The highest number of girls and boys like to have fast food as their breakfast. අපි අර සංසන්දනය කරලා ලියනකොට ලියන්න අවශ්‍ය වෙන මේ වචන මොනවද කියලා බලමු ආපහු. The highest number of girls and boys. ඒගොල්ලන් වැඩිම සංඛ්‍යාවක් කැමති fast food කන්න. Many girls wish to have string hoppers, but that number is less than the number who likes noodles. String hoppers කන්න කැමති සංඛ්‍යාව අඩුයි less than compare කරනකොට less than කියලා කියන්න ඕනේ noodles කන්න කැමති ප්‍රමාණයට වඩා. The girls who like to have rice and curry are less than the boys who wish to have the same. Rice and curry කන්න කැමති girlsලා ගාන අඩුයි boysලා ගානට වඩා. මෙතන rice and curry කියලා repeat කරන්න නැතුව wish the same කියලා තියෙනවා. Who have the same. Who wish to have the same කියන්නේ එම දේම ගන්න කැමති. එතකොට අපි equal number කියන එකත් මෙතන පාවිච්චි කරලා තිනවා. An equal number of boys like to have rice and curry and noodles. සමාන සංඛ්‍යාවක් තමයි මේ ආහාර වර්ග දෙක ගන්න කැමති. More girls prefer having noodles when compared to the number of boys who prefer the same. ඒ කියන්නේ girls like boys like compare කරනකොට noodles කන්න කැමති කවුද වැඩි කියලා අපිට බලා ගන්න පුළුවන්. එතකොට අපි more කියන word එකක් පාවිච්චි කරා මෙතන. එතකොට when compared to කියන එකත් හුඟක් වැදගත් වෙනවා. analyze කිරීමේදී සංසන්දනය කිරීමේදී ඒ වගේම the least number කියන එකත් අපි පාවිච්චි කරලා තිනවා අඩුම සංඛ්‍යාව. The least number of boys like having green gram as their breakfast. අඩුම boysලා සංඛ්‍යාවක් කැමති ඒකට. However, ඒ වුණාට none of the girls likes to eat green gram. none කියලා තියෙනවා මෙතන කිසිම කෙනෙක් කැමති නැහැ girls ලාගෙන් බැලුවහම green gram කන්න. ඒ විදිහට සංසන්දනය කරලා පුතාලට පුළුවන් නම් අන්තිමට overall comment එකක් ලියන්නත් උත්සාහ කරන්න. Healthy food is less popular among both girls and boys according to this survey. මේ සමීක්ෂණයට අනුව සෞඛ්‍ය සම්පන්න ආහාර ටිකක් ළමයි අතර ජනප්‍රියතාවය අඩුයි කියලා අන්තිමට කියනවා. ඒක තමයි overall comment එක. Then we are moving on to test 15, which is a reading comprehension test. මෙතන පුතාලට පේනවා read the following text and answer the questions below it කියලා. එතකොට මේක කියවගෙන යනකොට අපි
මතක තියාගන්න ඕන දේවල් තියෙනවා. සමහර වෙලාවට අපි මේක කියවලා හොඳින් තේරුම් අරගෙන ප්‍රශ්නවලට උත්තර ලියන්නත් පුළුවන්. ටිකක් ඒ process එක fast කරගන්න ඕනේ නම් අපි ප්‍රශ්න ටික බලලා මෙතෙන්ට එන්නත් පුළුවන්. මේ විදිහට paragraphs තියෙනවා comprehension passage එකේ. එතකොට questions වලින් අහන ඒවා අපි චුට්ටක් මතක තියාගන්න බලමු. What is equator කියලා අහනවා සමකය. Which sentences in paragraph 1 says that temperature in the area around equator is high? උෂ්ණත්වය හුඟක් වැඩි කියලා කියන්නේ කොයි වාක්‍යයද කියලා අහනවා සමකයට ආසන්නව. Say whether the following statements are true or false. හරිද වැරදිද කියන්න තියෙනවා. The vegetation of an area relies on its climate. දේශගුණය අනුව ඒ පළාතේ වැවෙන දේවල් වෙනස් වෙනවා. The forests in the temperate regions are similar. සෞම්‍ය දේශගුණයක් තියෙන කලාපවල කැලෑ සමානයි කියලා කියනවා. Find the words from the text which mean the following. දැන් මේ තේරුම් අපිට බලා ගන්න තියෙන වචන මොනවද තියෙන්නේ කියලා paragraph 2 එකෙන් plants growing beneath taller trees in a forest. උස ගස් යට වැවෙන plants. The plant life of a particular region. යම් කිසි කලාපයක තියෙන ගස්. What do the following words in the text refer to? Answer in the space given. It in paragraph 1 line 1, they in paragraph 2 line 6, is in paragraph 3 line 1, it in paragraph 5 line 3. ඒ වගේම තියෙනවා underline the word closest in meaning to each word or phrase කියලා. එතකොට tangle කියන එකටයි serial කියන එකටයි ළඟම තියෙන වචනය තමයි අපිට ලියන්න තියෙන්නේ මේ තේරුම් වලින්. Study the 3 headings given below. Underline the most suitable heading. මේ මාතෘකා කියවලා වඩාත්ම සුදුසු එක underline කරන්න තියෙනවා text එකට අනුව. Crop cultivation, climate and vegetation, climate changes. අපි දැන් බලමු ටිකක් මතකත් නිසා ප්‍රශ්න වල අහපු දේවල් paragraph කියවගෙන යනකොට සමහර උත්තර මාක් කරන්නත් පුළුවන්ද කියලා. ඊට පස්සේ අපි ඉක්මනට උත්තර ලියමු. The equator is an imaginary line round the middle of the earth. සමකය කියන්නේ මනක් කල්පිත රේඛාවක් අපේ පෘථිවියේ මැදෙන් අඳින. It divides the earth roughly into 2 equal parts. දල වශයෙන් අපේ පෘථිවිය සමාන කොටස් දෙකකට බෙදනවා මේ සමකය කියන ලයින් එකෙන්. අපිට මෙතන it කියන්නේ equator කියන එක දැන් පැහැදිලි. අපිට මේ ප්‍රශ්නේ අහලා තිනවා. පළවෙනි එක equator. The areas close to the equator are hotter than those farther away. ඒ කියන්නේ equator එකට ආසන්න ඒවා වඩාත් උෂ්ණත්වයෙන් අධිකයි. ඒකත් අපිට ලියන්න කියලා තියෙන sentence එකක් එක ප්‍රශ්නයක් අහලා තිබුණා ඒ විදිහට. India and Sri Lanka, for example, are much hotter than countries like France and England. උදාහරණයක් විදිහට මේ සමකයට ආසන්න රටවල් ලංකාව, ඉන්දියාව වගේ රටවල්, France, England වගේ යුරෝපියන් region එකේ ඒ countries වලට වඩා උෂ්ණත්වයෙන් වැඩි කියලා කියනවා. India and Sri Lanka have tropical climates. අපිට තියෙන ඝර්ම කලාපීය දේශගුණයක්. France and England have temperate climates. සෞම්‍ය දේශගුණයක් ඒ රටවල් වල තියෙන්නේ. The coldest region on earth are near the north and south poles. ඒ කියන්නේ ඉතාමත්ම සීත දේශගුණයක් තියෙන්නේ උතුරු සහ දකුණු අර්ධගෝලවල. The hottest regions on earth are in South Asia, North Africa and Central America. වඩාත් උෂ්ණත්වය වැඩිම කලාප තමයි දකුණු ආසියාවත්, ඒ වගේම උතුරු අප්‍රිකාවත්, Central America. මේ තුන තමයි වඩාත්ම උෂ්ණත්වයෙන් වැඩිම කලාප. The plant growth in a particular region is called its vegetation. Vegetation කියන්නේ මොකද්ද? යම් කිසි කලාපයක වැවෙන ශාක. The vegetation of an area depends on the climate. ඒ කියන්නේ ඒ ප්‍රදේශයේ වැවෙන ශාක මොකක් මතද රඳා පවතින්නේ?
climate එක මත. ඒකත් පුතාලට මතක නම් ප්‍රශ්නෙක අහලා තිබුණා. The vegetation of an area depends on its climate. The hot, wet regions, for instance, have jungles as their commonest vegetation. ඒ කියන්නේ hot උෂ්ණත්වය අධික ඒ වගේම සීතල තෙත් කියන එක. ඒ කලාප වියලි සහ තෙත් කලාප උදාහරණ හැටියට jungles as their commonest vegetation. Jungles as their commonest vegetation කියන්නේ කැලෑ තියෙනවා ඒගොල්ලන්ගේ මේ පොදු ශාක හැටියට. vegetation කියන්නේ ඒ වැවෙන ශාක වර්ග එක් ප්‍රදේශයක ඒක common පොදුයි කැලෑවල් වල hot and wet regions වල තෙත් සහ වියලි කලාපවල. The tops of the trees in these jungles are large. මුදුනවල් හුඟක් ලොකුයි. The forests in the temperate regions are different. බලන්න මේ සෞම්‍ය දේශගුණයක් තියෙන ප්‍රදේශවල කලාපවල කැලෑ වෙනස්. The undergrowth is not as thick as in the tropics. ගර්ම කලාපීය ප්‍රදේශවලට කලාපීය රටවල් වලට වඩා undergrowth කියන එක thick නැහැ. ඒ කියන්නේ අර විශාල ශාක වලට වඩා යටින් වැවෙන යටි වගාව යටි රෝපණය මේ වගේ thick නෑ. These forests are therefore more open than the jungles. ඒ නිසා මේ forest අර jungles වලට වඩා හුඟක් open. The driest areas are the deserts. දැන් කාන්තාර තමයිනේ වියලිම කලාප. They have very little vegetation at all. ඒ කියන්නේ හුඟක්ම අඩුයි vegetation. මෙතන තව එකක් අපේ මතක තියාගන්න ඕන දෙයක් තියෙනවා. They එතකොට therefore more open than jungles. The driest areas are deserts. මෙතන they කියලා කිව්වේ deserts වලට. ඒක අපිට ප්‍රශ්නයක් හැටියට අහන එකක්. එතකොට අපිට ලියන්න පහසු වෙනවා. The regions farthest north and south are regions with ice, snow and frost all the year round. Farthest north කියන්නේ වඩාත්ම ඈතටම උතුරේ තියෙන ඒ කලාපවල තියෙන්නේ ඔක්කොම ice, snow and frost. All the year round. ඒ කියන්නේ ඒක වසර පුරාම තියෙන්නේ ඒ විදිහට. Here too there is little or no vegetation. කාන්තාර වගේම මේ ප්‍රදේශවලත් එක්ක ඉතාම සුළු වශයෙන් තියෙන ශාක එහෙම නැත්නම් ඇත්තෙම නැහැ. Man's most important interest in vegetation arises from his need for food. දැන් මේ vegetation කියන එකට මිනිසාගේ කැමැත්ත ඇති වෙන්නේ වමනාව ඇති වෙන්නේ මොකක් නිසාද? His need for food. මෙතන his කිව්වේ man's. ආහාර වලට තියෙන අවශ්‍යතාවය උඩ තමයි මේ ගස් වලට මේ තරම් වමනාවක් ඇති වෙන්නේ. He grows different kinds of crops in different climates. අපි මිනිසා විවිධ වර්ගයේ භෝග වගා කරනවා විවිධ දේශගුණික තත්ත්වවල. Crops in different climates. Crops such as rice and maize need more water than crops like wheat and rye. දැන් අපි දන්නවා එක ධාන්‍ය වර්ගවලට අපේ රීජන් එකේ තියෙන ඒවට වැඩියෙන් water අවශ්‍ය වෙනවා කියලා තියෙනවා. බත් ඒ වගේම බඩේරිඟු වගේ ඒවට ඒ වුණාට wheat and rye වලට එච්චර අවශ්‍ය වෙන්නේ නැහැ. Rice is the most widely grown cereal. බත් තමයි වඩාත්ම වැඩියෙන් වවන ධාන්‍ය වර්ගය. For the best and largest production, rice must have a warm, moist climate during the growing season. එතකොට මේ rice කියන දේ සහල් කියන දේට අවශ්‍ය conditions දීලා තිනවා. warm, moist climate. ඒ කියන්නේ උණුසුමක් තියෙන්න ඕනේ, moisture ගතියක්, තෙත ගතියක් තියෙන්න ඕනේ growing season එකේ. එතකොට බඩේරිඟු වලට grows on more than 200 million acres of land throughout the world. ලෝකේ ඉතාම විශාල භූමි ප්‍රමාණයක බඩේරිඟු වවනවා. 200 million acres. The northern maize ripens more quickly than the southern maize. එක ප්‍රදේශවලට අනුව
කොයි කාලවලද මේක ripe වෙන්නේ කියන එකත් වෙනස් වෙනවා. The greatest maize area in the world is in the USA, in the United States of America. එහි තමයි වැඩියෙන්ම maize තියෙන්නේ. Wheat, oats, rye and barley are called small grain. මේ තියෙන ධාන්‍ය වර්ගවලට අපි කියනවා small grain කියලා. They do not need as much water as rice and maize do. බඩේරිඟු සහල් වලට වගේ මේවට අවශ්‍ය නැහැ වතුර. Wheat is the most widely grown small grain. Wheat is the most widely කියන්නේ වඩාත්ම පුළුල්ව වැවෙන small grain එක. Europe is the most important producer of small grains. Most important producer කියන්නේ වඩා වැදගත්ම නිෂ්පාදකයා මේ small grains වල කවුද? Europe. The most important inedible crop grown by man is cotton. වඩා වැදගත්ම මොන භෝගයද? Inedible crop එක කියන්නේ කන්න බැරි, අනුභව කරන්න, ඒ කියන්නේ ආහාරයට ගන්න බැරි භෝගය තමයි cotton. Man grows many kinds of crops with his great knowledge of cultivation. මිනිසා කොහොමද මේ තරම් එක විදිහේ භෝග වගා කරන්නේ? හුඟක්ම විශිෂ්ට දැනුමක් තියෙනවා cultivation වගාව ගැන මිනිසාට. He can grow crops even in climates where such crops do not usually grow. ඒක මිනිසාගේ දක්ෂතාවයක්. සාමාන්‍යයෙන් එක භෝග වැවෙන climates තිබුණට ඒ නුසුදුසු climate එකක පවා මේ භෝග වවන්නේ කොහොමද කියලා මිනිස්සු දන්නවා. Man cannot change climate, but he can make friends with it. මිනිසාට දේශගුණය වෙනස් කරන්න බෑ. හැබැයි දේශගුණයත් එක්ක යහළුවෙක් වගේ යහළුවෙන් එකතු වෙලා වැඩ කරන්න පුළුවන් කියන එක තමයි ඒකෙන් අදහස් වෙන්නේ. එතකොට මෙතන it කියන එකෙන් කියන්නේ අපිට පේනවා climate කියන එක කියලා. දැන් අපි හුඟක් ප්‍රශ්නවලට උත්තර දැක්කා. දැන් ලියන්න බලමු. අපිට අමතක ඒවා තියෙනවා නම් අපි ආපහු passage එකට ගිහිල්ලා බලමු. What is equator? අපි දැක්කා equator කියන එක ඉස්සෙල්ලම පළවෙනිම paragraph එකේ ඉස්සෙල්ලම තිබුණා කියලා. අපි ඒක බලමු. The equator is an imaginary line round the middle of the earth. Which sentence in paragraph 1 says that temperature in the area around equator is high? අපි කියවන වෙලාවෙදිම ඒකත් underline කරා. The areas close to the equator are hotter than those farther away. Then, to write true and false, you have the vegetation of an area relies on its climate. ඒ කියන්නේ දේශගුණය අනුව vegetation එක ඒ මත රඳා පවතිනවා කියන එක true. අපි ඒක කෙරුවා. The forests in the temperate regions are similar. අපි අනිවාර්යයෙන්ම මේවා different කියන වචනේ එතන underline කරා. පුතාලට මතකයිද බලන්න. different කියලා අපි මෙතන underline කරලා තියෙනවා. එතකොට ඒකේ උත්තරේ false. And we can move on to the next question now.
find the words from the text which mean the following. එතකොට මේ plants growing beneath taller trees in a forest කියන එකට undergrowth කිව්වා. යටි වගාව. මේකට vegetation, plant life of a particular region. මෙතන අපි මුලින්ම ලියාගෙන ආවා, මතක තියාගෙන ආවා. දැන් ලියමු. ඉස්සෙල්ලාම equator, one equator. they කියන්නේ deserts. his කියන්නේ mans. it කියන්නේ climate. ඒවා අපි කියවනකොටම මාක් කරා. ඒ නිසා පුතාලට හොඳට දැන් මතක ඇති. Underline the word closest in meaning. Tangle කියනකොට coil together. Cereal කියනකොට grain. එතකොට headings හැටියට බැලුවොත් crop cultivation ද climate and vegetation ද climate changes ද මෙතනින් වඩාත්ම සුදුසු වෙන්නේ climate and vegetation කියන මාතෘකාව. And if you write all the answers properly, you get the full mark for this question as well. And now we are moving on to the writing tests. What is that? Test number 16. Write on one of the following, use about 200 words. අපිට මේකෙදි දන්නවා කිහිපයක් දෙනවා කියලා. මෙතන ආටිකල් එකක් තියෙනවා, මෙතන එසේ එකක් තියෙනවා, ඒ වගේම අපිට ස්පීච් එකක් තියෙනවා, ස්ටෝරි එකකුත් තියෙනවා. මේ හතරෙන් පුතාලට වඩා පහසු එකක් තමයි තෝරගන්න ඕනේ. අපි ඉතින් හැම එකම කරනවා කියලා පුතාලට මතකයිනේ. පේපර් ඩිස්කෂන් එකකදී පුළුවන් උපරිම දේවල් ප්‍රමාණයක් අපි රිවයිස් කරන්න ඕන නිසා, ගොඩාක් පුහුණු වෙන එක හොඳ නිසා අපි හතරම ලියනවා. How do you get marks for this? You get a total of 15 marks for content, language, format and organization, mechanics of writing. අපි බලමු content කියන්නේ මොකක්ද කියලා. ඒ කියන්නේ කරුණු හුඟක් පැහැදිලි ලෙස ලියන එක, describe කරන එක, clear descriptions of points, required length. එතකොට story එකක් නම් මුල මැද අග තියෙන්න ඕනේ. language කිව්වම අයිති වෙන්නේ හුඟක් හොඳින් එකිනෙකට සම්බන්ධ වෙච්ච වාක්‍ය. well connected sentences, good range of vocabulary, හොඳ වචන පාවිච්චි කිරීම. style of language, ඒ කියන්නේ කතාවක්, ස්පීච් එකක් නම් එක විදියකට, රචනාවක් නම් තව විදියකට, ආටිකල් එකක් නම් අපි කෙනෙක් පබ්ලික් එක කියවන එකක් වෙන්න පුළුවන්. කොහොමද භාෂාව පාවිච්චි කරන්නේ? format and organization කියනකොට අදහස් හොඳට ගලපලා සංවිධානාත්මකව ඉදිරිපත් කරන එක, හොඳට කනෙක්ට් කරලා ලොජිකලි තර්කානුකූලව. එතකොට අපි එකිනෙකට අදහස් සම්බන්ධ කරලා ලියන විදිහ. mechanics of writing කියනකොට spelling, punctuation, handwriting වගේ පොඩි දේවල් ඒ උනට හුඟක් ඒවා වැදගත්. First, we are writing an article to a children's newspaper on road accidents make people desolate. එතකොට අපි මාර්ග අනතුරු ගැන ලියන්න ඕනේ. මිනිසුන්ව හුඟක් ප්‍රශ්න වලට මැදි වෙනවා, මිනිස්සු අසරණ වෙනවා, හුඟක් ප්‍රශ්න වලට මැදි වෙනවා. කොහොමද ඒවා හැදෙන්නේ, කොහොමද ඒවා සිදු වෙන්නේ කියන එක ඉස්සෙල්ලම. එතකොට what we should do to prevent, අපි කොහොමද මේවා වළක්වන්න කරන්න ඕන දේවල්. ඒ වගේම කොහොමද මිනිස්සුට මේකෙන් බලපෑමක් ඇති වෙන්නේ කියන එක අපි ඒ දේවල් අඩංගු කරන්න ඕනේ අපේ රචනාව ඇතුලේ. Road accidents make people desolate. There is an increase of road accidents today because of many reasons. One could be the mismatch between the number of vehicles and the condition of roads in our country. Lack of discipline of the people who use the roads also have contributed towards the increasing number of road accidents. අපි introduction එකක් එහෙම නැත්නම් හැඳින්වීමක්.
විදිහට ලියනවා දැන් අපේ මාර්ග අනතුරු වල වැඩිවීමක් ඉන්ක්‍රීස් එකක් තියෙනවා. අන්න ඒ වචන හුඟක් වැදගත් පුතාලට. එතකොට එක හේතුවක් වෙන්න පුළුවන්. දැන් many reasons කියන්නේ හේතු ගොඩක් තියෙනවා. එකක් වෙන්න පුළුවන් මේ වාහන සංඛ්‍යාවයි පාරවල් වල තත්ත්වයයි මාර්ග වල තත්ත්වයයි ගැලපෙන්නේ නැහැ. එතන වෙනසක් තියෙනවා කියන එක. lack of discipline කියන්නේ විනයේ අඩුකම. පාර පාවිච්චි කරන අයගේ විනය අඩු නිසාත් මේක වෙන්න පුළුවන්. එතකොට ඒකත් දායක වෙලා තියෙනවා. contributed කියන්නේ මේ කරුණත් දායක වෙලා තියෙනවා කියන එක මොනවටද? towards the increasing number of road accidents. මේ මාර්ග අනතුරු වල සංඛ්‍යාව වැඩිවීමට මේවා බලපාලා තියෙනවා කියලා introduction එකක් අපි ලියනවා. Road accidents happen every day, causing injuries and deaths to people and damage to property. ඒ කියන්නේ මොකද්ද? හැමදාම වෙනවා මේ road accidents කියන එක. causing කියන්නේ හේතු වෙනවා. ඒකෙන් ප්‍රතිඵලයක් හැටියට මොනවද වෙන්නේ? තුවාල වෙනවා, මරණයටපත් වෙනවා මිනිස්සු. දේපල හානිත් වෙනවා. Thus it has become a huge problem in this country. මේ රටේ විශාල ප්‍රශ්නයක් බවට එක පත් වෙලා. Drivers of vehicles do not follow road rules at times. සමහර වෙලාවට මේ drivers ලා රියදුරෝ do not follow road rules. මාර්ග නීති පිළිපදින්නේ නැහැ. For instance, උදාහරණයක් ලෙස they increase the speed of driving without considering the speed limits. Without considering. Speed limits කියන්නේ අපි දන්නවනේ අපිට වේග සීමා. Speed limits කියන්නේ මොනවද? වේග සීමා දීලා තියෙනවා. වේග සීමා සලකන්නේ නැතුව without considering speed limits මේ ඩ්‍රයිවර්ස්ලා ස්පීඩ් එක වැඩි කරනවා කියන එක තමයි එතන කියන්නේ. එහෙම වෙන්නේ කොහොමද? Some drink and drive with the false confidence they get as a result of consuming alcohol. තව වෙන්න පුළුවන් දෙයක් තමයි alcohol පාවිච්චිය නිසා ආත්ම විශ්වාසයක් false confidence එකක් කියන්නේ තමුන්ට ඇත්තටම තිබිය යුතු තත්වයට වඩා වැඩියෙන් විශ්වාසයක් අමුතුවෙන් ඇති වෙනවා. එතකොට road accidents වලට ඒක හේතු වෙන්න පුළුවන්. හැබැයි ඩ්‍රයිවර්ස්ලා විතරක් නෙවෙයි මගිනුත් මේක කරනවා. පදකයනුත් මේක කරනවා කියන්නේ කොහොමද? pedestrians too. අපි too කියන එක කියනවා. පදිකයනුත් use the roads carelessly. හරිම අපරීක්ෂාකාරී ලෙස. They use mobile phones while walking and sometimes cross the roads where there are no zebra crossings. ඒගොල්ලෝ කරන වැරදි දෙයක්ත් අපි ලිව්වා. අපි සමබර කරන්න එපා ඒක කොටසකට විතරක් වරද දාන්න බෑ. අපිට ඩ්‍රයිවර්ස්ලාට විතරක්, පදකයන්ට විතරක්, රජයට විතරක් ඒ විදියට වැරදි දාන්නේ නැතුව හරිම බැලන්ස් විදියට තමුන්ගේ අදහස් ප්‍රකාශ කිරීමත් පුතාලා මේ එසේස් වලදී ආටිකල්ස් වලදී ඉගෙන ගන්නවා. එතකොට අර ඉරි කහ ඉරි දැන් නම් සුදු ඉරිනේ සීබ්‍රා ක්‍රොසින් එක ළඟින් නැතුව පනින අය ඉන්නවා. අතේ මොබයිල් ෆෝන්ස් තියාගෙන පනින අය ඉන්නවා. අවිදින අය ඉන්නවා. ඒගොල්ලන්ටත් අපි බ්ලේම් එකක් දැම්මා. To prevent road accidents, people have to be punished properly when they break road rules. Punished properly. ඉතින් මේ prevent කරන්න වළක්වන්න accidents මිනිසුන්ව හොඳට punish කරන්න ඕනේ. Properly සුදුසු විදිහට punish කරන්න ඕනේ when they break road rules. මාර්ග නීති කැඩුවම. They also should be taught the importance of self-discipline from young ages. ඒගොල්ලන්ට උගන්වන්න ඕනේ කොයි තරම් වැදගත්ද ස්වයං විනය කියන එක, self discipline කියන එක. හැබැයි කොයි කාලේ ඉඳලාද? From young ages. බොහොම කුඩා වයසක ඉඳලා ඒවා උගන්වන්න ඕනේ. Awareness programs also can be conducted to make people think more about sensibly using the road. Awareness programs කියන්නේ අපි හුඟක් අවස්ථාවල පරිසරය ගැන ලියනකොට මදුරුව බෝවීම ගැන, ගස් කැපීම ගැන, reduce reuse ගැන, road accidents ගැන හුඟක් අවස්ථාවලදී මේ awareness program කියන එක පාවිච්චි කරා පුතාලට කොතනදී හරි මේක හමු නොවුන වෙන්න බෑ.
ඒ කියන්නේ දැනුවත් කිරීමේ වැඩසටහන් අපි conduct කරන්න ඕනේ to make people think more about sensibly using the road. බොහොම හොඳට කල්පනාවෙන් කොහොමද පාරවල් පාවිච්චි කරන්න කියන එක සම්බන්ධයෙන්. සුදුසු ලෙස නිවැරදි ලෙස. If the number of road accidents does not decrease, people will get affected in many ways. Decrease can increase එකේ opposite එක. දැන් මේ accident සංඛ්‍යාව decrease උනේ නැත්තම් මිනිසුන් එක විදිවලින් affect වෙනවා. බලපානවා මිනිසුන්ට. Sometimes the breadwinner of the family dies. සමහර වෙලාවට මේ පවුලේ සියලුම මුදල් හරි හම්බ කරලා පවුල බලා ගන්න breadwinner තමයි මේකෙන් මැරෙන්නේ. Then the entire family is in trouble. එතකොට මුළු පවුලම සම්පූර්ණයෙන්ම අගාධයකට වැටෙනවා. ප්‍රශ්න වලට මුහුණ දෙනවා. Public property can also be damaged due to road accidents. පොදු දේපලත් හානි වෙන්න පුළුවන්. Therefore, මේ සියලුම කරුණු නිසා it is the responsibility of all citizens. හැමෝගෙම වගකීමක් මොකද්ද? To make the road a safe place for everyone to travel. හැම කෙනාටම ගමන් කරන්න සුදුසු ආරක්ෂාකාරී ස්ථානයක්. Safe place for everyone to travel. හැම කෙනාටම ගමන් කරන්න පුළුවන් ආරක්ෂාකාරී ස්ථානයක් බවට පත් කිරීම හැමෝගෙම responsibility එකක්. වගකීමක්. ඒ විදිහට පුතාලට මේ ආටිකල් එක ඉවර කරන්න පුළුවන්. Next we can look at our essay. දැන් අපිට තියෙන essay එකක්. Simple life gives you happiness. සරල ජීවිතය ඔබට සතුට ළඟා කර දෙනවා කියලා හරිම ලස්සන මාතෘකාවක්. අපි බලමු මොනවද ලියන්න පුළුවන් කියලා. What simple life means. ඒ කියන්නේ simple life කියන එකේ තේරුම මොකක්ද? මෙතන මේ අදහස් අපිට ඇතුළත් කරන්න පුළුවන්. අපේ අදහසුත් ඇතුළත් කරලා ලියන්න පුළුවන්. ඒකෙන් කොහොමද සතුට ලැබෙන්නේ? කවුරු හරි ඒ විදිහට ඉන්න අය කවුද simple විදිහට? ඒවයි තියෙන advantages වාසි මොනවද? සල්ලි ඉතුරු වෙනවා, සෞඛ්‍ය සම්පන්න වෙනවා, frugality, happiness. අපි හොඳට economical විදිහට නාස්ති කරන්න නැතුව ජීවත් වෙන්න පුරුදු වෙනවා, සතුටෙන් ඉන්නවා. ඒ වගේ අදහස් එකතු කරලා අපේ අදහසුත් දාලා අපිට ඒ රචනාව ලියන්න පුළුවන්. A simple life gives you happiness. දැන් කොහොමද සරල ජීවිතයක් සතුට දෙන්නේ කියන එක කියන්න කලින් බලන්න පුතාලා පටන් අරන් තියෙන විදිය. Health is the highest gain, happiness is the highest wealth. සෞඛ්‍ය සම්පන්න වීම තමයි හොඳම ලාභය. සතුට තමයි ලොකුම ධනය. දැන් පුතාලා දන්නවා කොහෙන්ද මේ අදහස ගත්තේ කියලා. ධම්මපදයෙන්. These are Lord Buddha's words according to ධම්මපද. මොකද කෙලින්ම බුදුරජාණන් වහන්සේගේ වචන වලින්ම නෙවෙයි තියෙන්නේ ධම්මපදයේ ගාථාවේ තියෙන ආකාරයට නිසා අපි according to ධම්මපද කියලා කියනවා. එතකොට ඒක හරිම ලස්සන ප්‍රවිෂ්ටයක් අපේ මේ අදහසට. මොකද බුදුරජාණන් වහන්සේ දේශනා කරා සරල ජීවිතයක වටිනාකම. එතකොට අපිට කියන්න පුළුවන් this explains how important happiness is. මේක තේරුම් කරලා දෙනවා අපිට කොයිතරම් වැදගත්ද සතුට කියන එක කියලා. Happiness is always associated with simplicity. සතුට කියන එක හැමදාම හුඟක් වෙලාවට සරල බවත් එක්ක එකතු වෙලා තියෙනවා. In other words, කොහොමද අපි ඒ කියපු දේම තවත් ටිකක් පැහැදිලි කරලා තවත් විදිහකින් කියනවා කියන එක කියන්නේ? නැත්තම් නිකන් රිපීට් කරනවා වගේනේ. In other words, තවත් විදිහකින් කියනවා නම් if we live a simple life, it will be not hard to be happy. අපි සරල ජීවිතයක් ගත කරොත් ඒක අමාරු වෙන්නේ නැහැ. අපිට අමාරු වෙන්නේ සතුටින් ඉන්න. What is a simple life? ප්‍රශ්නයක් අහනවා මොකද්ද සරල ජීවිතයක් කියන්නේ කියලා. එහෙම හරි ලස්සනයි ප්‍රශ්නයක් අහනකොට රචනාව ඇතුලේ ස්පීච් එකක් ඇතුලේ වුණත් හරිම ලස්සනයි. It means to live according to what we have without trying to compete with others. ඒ කියන්නේ අපිට තියෙන විදිහට ජීවත් වෙන එක එක්කෙනත් එක්ක තරඟයකට යන්නේ නැතුව කියන එක.
දැන් මේක දීර්ඝ විදියට කියන්නත් පුළුවන්. හැබැයි සරලවම මේ සරල ජීවිතයක් සරලවම කියන්න පුළුවන් විදිහ තමයි මේ ලියලා තියෙන්නේ. Living simple does not mean you do not have to work hard. We do have to work hard to be successful. But we need to know that money alone cannot give us everything. We need money only for necessary things. We must not waste money for unnecessary things like junk food and extravagant clothing. We must divide earnings according to necessities, not forgetting that we have to save money. A simple life teaches us to live a healthy life from young ages. When this training is not given to children, they as adults will go beyond their capacity and become debtors to the world. එතන අපි අදහස් කරේ මොනවද? සිම්පල් ලයිෆ් එකක් කියන්නේ මේ උත්සාහවන්ත වෙන්න නැතුව ඉන්නවා කියන එක නෙමෙයි. මොකද නැත්තම් අපි වැරදි පණිවිඩයක් නේ දෙන්නේ. ඒ කියන්නේ මේ work hard හුඟක් මහන්සි වෙලා වැඩ නොකර ඉන්න එක නෙමෙයි අපි කියන්නේ. අපි හොඳට වැඩ කරනවා සාර්ථක වෙන්න, successful වෙන්න. හැබැයි අපි දෙයක් දැනගන්න ඕනේ money alone cannot give us everything. ඒ කියන්නේ සල්ලි වලට විතරක් අපිට සියලු දේ දෙන්න බෑ කියලා අපි දැනගන්න ඕනේ. necessary things වලට අවශ්‍ය දේවල් වලට සල්ලි ඕනේ. waste කරන්න හොඳ නෑ. නාස්ති කරන්න හොඳ නෑ. අනවශ්‍ය දේවල් වලට junk food අනවශ්‍ය ලෙස අධික මිල අධික ඇඳුම් ඒ වගේ දේවල් වලට වියදම් කරන්නේ නැතුව අපි ඩිවයිඩ් කරන්න ඕනේ earnings. ඒ කියන්නේ අපේ ආදායම බෙදන්න ඕනේ according to necessities. අවශ්‍යතා අනුව. එහෙම තමයිනේ plan කරන්නේ අපි. Not forgetting that we have to save money කියන්නේ මොකද්ද? අපි මෙහෙම බෙදනකොට ඉතුරු කරන්න තියෙනවා කියන එක අමතක කරන්න නරකයි. බුදුරජාණන් වහන්සේත් ඒක දේශනා කරා එක percentage එකක් ඒ ප්‍රතිශතයක් කොහොමද අපි යම්කිසි ප්‍රමාණයක් අපේ ආදායමෙන් ඉතුරු කරන්න ඕනේ කියන එක. ඉතින් අපි අදහස් ගන්නවා මේ රචනාවල් ලියනකොට. එතකොට simple life එකකින් අපිට උගන්වන තව දේවල් තමයි healthy life. සෞඛ්‍ය සම්පන්නව ජීවත් වෙන එක. From young ages කුඩා කල සිට. When this training is not given to children කියන්නේ මේ පුහුණුව මේ සරල විදියට සෞඛ්‍ය සම්පන්න විදියට ජීවත් වෙමේ පුහුණුව ළමයින්ට පුංචි කාලේ ඉඳලා නොලැබෙන විට වෙන්න පුළුවන් අහිතකර ප්‍රතිඵලය මොකක්ද? Debtors to the world. They go beyond their capacity. තමුන්ට පුළුවන් ප්‍රමාණයට වඩා එහාට දේවල් කරලා ලෝකෙට ණයකරුව වෙනවා කියන එක තමයි මේ debtors to the world කියන එකෙන් අදහස් කරන්නේ. In conclusion, අපි දැන් ඉවර කරන්න යන්නේ අවසාන වශයෙන්. If we live within our means, it leads to happiness. All religious leaders have preached this important message. අපේ තියෙන ප්‍රමාණයට අපි ජීවත් වෙනවා නම් එකෙන් සතුට වෙන්න පුළුවන්. සියලුම ආගමික නායකයෝ මේ වගේ දේවල් කියලා තියෙනවා. This training for a simple living has to be given to children from school itself. ඒ කියන්නේ school itself කියන එකේ අදහස මොකද්ද? පාසලේ සිටම මේ ට්‍රේනින් එක මේ පුහුණුව මොනවටද? simple living වලට has to be given to children. ළමයින්ට ලබා දිය යුතුයි පාසලේ සිටම from school itself. Then more people will know the value of living a simple life. එතකොට තවත් මිනිස්සු දැනගනි සරල ජීවිතයක් ගත කිරීමේ වටිනාකම and how it ensures our happiness. කොහොමද ඒ සරල ජීවිතය කියන දේ අපේ සතුට රැක දෙන්නේ? සතුට අනිවාර්යයෙන්ම රඳා පවත්වන්නේ අපේ කොහොමද කියන එක වැඩි පිරිසකට අවබෝධ වෙයි කියන එක තමයි මේ අන්තිම වාක්‍යයෙන් කියන්නේ. පාසලේ සිට ඒ පුහුණුව දෙනවා නම් ensures our happiness. ඒ විදිහට අපිට අපි ඉස්සෙල්ලා කිව්වා පටන් ගන්න ප්‍රවිෂ්ටයක් ගත්තා කියලා. ඒ වගේම දැන් මැද්දේදී අපි කතා කරා එක කරුණු. දැන් මොකද්ද මේ කරන්නේ? කන්ක්ලූෂන් එකක් ලියනවා. අවසානයක් ලියනවා. අපි හොඳට අදහස් කනෙක්ට් කරනවා කියලා කියන්නේ අපිට අර ලකුණු ලැබෙන විදිහ කතා කරන්නේ එක ඒවට බෙදිලා කොහොමද ලකුණු දෙන්නේ කියලා. මේ හැම දෙයකටම ලකුණු ගන්න තමයි අපි උත්සාහ කරන්නේ. And now we are
doing a speech. දැන් මොකක්ද ස්පීච් එකේ කරන්නේ? හෙඩ් ප්‍රිෆෙක්ට් කියලා හිතලා, ප්‍රධාන ශිෂ්‍ය නායකයා කියලා හිතලා ටීචර්ස් ඩේ සෙලිබ්‍රේෂන් එකදී ගුරු දිනයකදී කියන දේ තමයි මේ කියන්නේ. වෙල්කම් කරනවා ගුරුවරුන්ව. ඊට පස්සේ ඔවුන්ගේ ඉතා මහන්සි වී කරන වැඩ අගය කරනවා, විස්තර කරනවා. ඒ වගේම ළමයි කොහොමද ගුරුවරුන්ගෙන් හුඟක් බෙනිෆිට්ස් ප්‍රතිලාභ ලබා ගන්න කියලා කියනවා. අපේ ගෞරවය ඒ වගේම ග්‍රැටිටියුඩ් එක, රෙස්පෙක්ට් ඇන්ඩ් ග්‍රැටිටියුඩ්, ඒ දෙකම අපි කියන්න ඕනේ කොහොමද අපිට දැනෙන්නේ කෘතවේදී බව ගුරුවරු වෙනුවෙන් කියලා. දැන් මේක ස්පීච් එකක් නිසා මම ඉස්සෙල්ලා පුතාලට මුළු ස්පීච් එකම එකට ලස්සන ස්පීච් එකක් විදියට කරනවා. ඊට පස්සේ අපි තේරෙන්නේ නැති තැන් තියනවද කියලා බලලා පොඩ්ඩක් නැවතිලා බලමු. I will first read the speech. ඉස්සෙල්ලා මම කතාවක් විදියට මේක පවත්වනවා. ඊට පස්සේ බලමු ඒකේ තේරුම් නැති තැන් මොනවා හරි තියෙනවා නම්, විශේෂයෙන් අවධානය යොමු කරන්න තැන් තියෙනවා නම් ඒවා මොනවද කියලා. Good morning, dear principal, vice principal, and my dear teachers and friends. I am indeed privileged to address you as the head prefect of this esteemed school on a very special day like this. Why do I call this a very special day? It is the Teachers' Day celebration. I would like to once again warmly welcome our dedicated members of the staff. You are the pillars of strength in our school. Students consider you as second mothers. You work hard to impart knowledge to us. You tirelessly work to prepare the lessons and to deliver them in interesting ways. It is not only the knowledge we receive from you, but all of us are benefited by you in many different ways. You teach us values and manners. They help us to be well-rounded individuals in the future. You also teach us how to face challenges in life. You are strict sometimes, but we know you do everything to make us better people. Therefore, my dear teachers, we are very fortunate to be students of you. We appreciate your dedication. Let me take this opportunity to express our heartfelt gratitude to our teachers on behalf of the entire student body of the school. I would like to end my speech with a famous quote about teachers. A good teacher is like a candle. It consumes itself to light the way for others. Thank you very much for giving me this opportunity today. Have a good day. දැන් බලන්න ස්පීච් එකක් විදියට කියනකොට කොච්චර ලස්සනයිද කියලා ඒ වගේ අදහස් ගලපලා ලිව්වම. අපි බලමු පුතාලට මොනවා හරි වැඩියෙන් අවධානය යොමු කරන්න ඕන තැන් තිබුණාද කියලා. අපි ඉස්සෙල්ලාම අවසර අරගෙන පටන් ගන්නවා. එතකොට මට මේ අවස්ථාව ලැබීම හුඟක් අගය කොට සලකනවා. මට ලැබුණු ඉතාම උසස් අවස්ථාවක් ලෙස මා මෙය සලකනවා කියන්නේ I am indeed privileged to address you. මේ වගේ දවසක මම ඔබව ආමන්ත්‍රණය කරන්න ලැබීම හුඟක් හොඳ දෙයක් හැටියට සලකනවා. මේක ස්පෙෂල් ඩේ එකක්. ඇයි මම මේක ස්පෙෂල් ඩේ එකක් හැටියට සලකන්නේ? මොකද මේ ටීචර්ස්ලව අපි සෙලිබ්‍රේට් කරන නිසා. ටීචර්ස්ලගේ අගය, ටීචර්ස්ලගේ ගුණ අපි සමරන දවස නිසා. ඩෙඩිකේටඩ් මෙම්බර්ස් කියන්නේ හුඟක් කැපවීමෙන් වැඩ කරන ගුරුවරු ගැන කතා කරන නිසා. Pillars of strength කියන්නේ මොකද්ද? You are the pillars of strength. ඒ කියන්නේ මේ අපේ පාසලේ ශක්තිය ඔබයි කියන එක. Pillars කියන්නේ අපි කණු වලට ඒ බිල්ඩින් එකක් රඳා පැවතිලා තියෙන කණු. අපි භෞතික වශයෙන් pillars කියන්නේ ඒ දෙයට. එතකොට pillars of strength කියන්නේ කොයි තරම් ඔබ මේ අපේ පාසලට ශක්තියක්ද කියන එක. Students consider you as second mothers. දෙවනි අම්මාවරු හැටියට සලකනවා. එතකොට අපිට male female teachers, ඒ කියන්නේ ගුරු මහත්මීන් දෙගොල්ලම ඉන්නවනම් second parents කියන්න පුළුවන්. ගුරු පියවරුන්, ගුරු මව්වරුන් දෙගොල්ලම ඉන්නවනම්. එතකොට අපි එතනින් ආරම්භය කරලා ඊළඟ එකේදී අපි කියනවා කොහොමද හුඟක් මේ
work hard කියන එක ගැන. කොහොමද හොඳින් ඊටාම මහන්සි වෙලා ඔබ අප වෙනුවෙන් වැඩ කරන්න කියන එක work hard කියනවා. එතකොට මොනවටද? To prepare the lessons and to deliver them in an interesting ways. ඒ කියන්නේ පාඩම් සැලසුම් කරන්න, ඒ වගේ මේවා ඉතාමත්ම අපිට ආකර්ශනීය වන විදිහට ඒ පාඩම් අපිට කියා දෙන්න ඔබ හුඟක් මහන්සි වෙන බව අපි දන්නවා. එතකොට it's not only the knowledge කියලා කියන්නේ මොකද්ද? දැනුම පමණක් නෙමෙයි අපි ඔබෙන් ලබා ගන්නේ, but we are benefited by you in many different ways කියලා අපි කියනවා. You teach us values and manners. ඒ කියන්නේ අපිට හුඟක් ජීවිතේට අවශ්‍ය තව දේවල් තියෙනවනේ. දැනුමට වඩා දැනුම විතරක් නෙමෙයිනේ අපිට අවශ්‍යයි අපේ ජීවත් වීමේදී හොඳ පුරුදු ඇති කරගන්න අවශ්‍යයි. සාර ධර්ම ඇති කරගන්න අවශ්‍යයි. ඉතින් මේ දේවල් ඔක්කොම එකතු වුණාම අපිට කියන්න පුළුවන් they help us to be well-rounded individuals. හරිම සම්පූර්ණ අය විදිහට අපිට මේවා වලින් සමන්විත වුණාම අපිට ජීවත් වෙන්න පුළුවන්. දැනුමින් විතරක් නෙමෙයි සන්නද්ධ වෙන්නේ. You are strict sometimes. සමහර වෙලාවට ඔබ හරිම අපිට සැරෙන් අපිට කතා කරනවා වෙන්න පුළුවන්, අපිට පනිෂ් කරනවා වෙන්න පුළුවන්. තදින් ඉන්නවා කියන්නේ strict. හැබැයි මොකක්ද අපි කියන්නේ? We know you do everything to make us better people. අපි දන්නවා ඔබ මේ සෑම දෙයක්ම කරන්නේ අපිව වඩා හොඳ මිනිසුන් කරන්න, better citizens කියන්න පුළුවන්, හොඳ පුරවැසියෝ කරන්න කියලා. එතකොට ඒ නිසා තමයි අපි ටීචර්ස්ලාට කියන්නේ අපි හරිම වාසනාවන්තයි, fortunate ඔබ වගේ අයගේ ස්ටුඩන්ට්ස්ලා වෙන්න. appreciate කියන වචනේත් අපිට මෙතනදී අවශ්‍ය වෙනවා. අපි හුඟක් අගය කරන ඔබේ කැපවීම. We appreciate your dedication. මෙතනදී අපිට දැනගන්න ඕන දේවල් තමයි අවසාන කරන්නේ කොහොමද? එතකොට ආපහු කියනවා let me take this opportunity. ස්පීච් එකක් ලියනකොට කතාවකට අදාළ විදිහට භාෂාව වෙනස් කරන්න ඕනේනේ. එතකොට මට අවසර දෙන්න. නැත්තම් මට මේ අවස්ථාව පාවිච්චි කරන්න දෙන්න මෙන්න මේ දේට. අපේ මේ කෘතවේදී බව අපිට දන්වන්න ටීචර්ස්ලාට. on behalf of the entire student body කියන්නේ මේ මුළු පාසලේම ඉන්න සිසුන් වෙනුවෙන් තමයි මම මේක කරන්නේ කියන එක. ඊට පස්සේ කියනවා මම මේක ඉවර කරන්නේ quotation එකකින්, famous quote එකකින්, කවුරු හරි කියපු හුඟක් වැදගත් කතාවකින්. එතකොට quote කරපු එක්කෙනත් මෙතන දාලා තියෙනවා මුස්තෆා කෙමල් අටාටර්ක්. එතකොට මොකක්ද කියලා තියෙන්නේ? A good teacher is like a candle. It consumes itself to light the way for others. හරියට ඉටිපන්දමක් වගේ. තමුන් එන්න දැවෙනවා, අඩු වෙනවා. හැබැයි අන් අයට ආලෝකය ලබා දෙනවා. ඊට පස්සේ අපි තෑන්ක් කරලා ලස්සන්ට මේ අවස්ථාව ලබා දුන්න එකටත් තෑන්ක් කරලා ස්පීච් එක ඉවර කරනවා. Have a good day වගේ දෙයක් ඒකට එකතු කරන්නත් පුළුවන්. And then we can move on to our last test item. To write a story. දැන් මේක තෝරගන්නේ කතා ලියන්න හුඟක්ම පුරුදු අය විතරයි. අනිත් දුවලා පුතාලා වෙන ඔප්ෂන් එකකට යන්න ඕනේ. මේක පටන් ගත්තාම හරියට ඉවර කරන්න බැරි වෙන්න පුළුවන්. හරියට කතාව ගොඩනගන්න බැරි වෙන්න පුළුවන්. මම මේ කියන්නේ ඩිස්කරේජ් කරන්න නෙවෙයි. පේපර් එකක් ආන්සර් කරනකොට નિયમિત වෙලාවක් ඇතුළත පහසු දෙයක් කරන්න ඕන නිසා. හැබැයි ඒක එක්සෑම් එකක් නෙවෙයි නම් හරිම ලස්සනයි. කතා ලියලා පුරුදු වෙන එක තමුන්ගේ නිර්මාණශීලී හැකියාව වැඩි වෙනවා. ඒ නිසා විභාගකට නැතත් තමුන් මේ පේපර්ස් වල තියෙන කතාවල් අරගෙන ඒ ප්‍රොම්ප්ට් එක අරගෙන අපි කියන මේ කොටසක් දෙනවට ප්‍රොම්ප්ට් එකක් දෙනවා කියලා ෂෝට් ස්ටෝරි රයිටින් කම්පිටිෂන්ස් වල එහෙම දෙනවා. ඒක දුන්නාම ඒක අරගෙන අපි ගොඩනගන්න පුරුදු වෙනවා. කියන්නේ නිර්මාණශීලී හැකියාව හොඳින්ම වැඩි දියුණු කරගන්න පුළුවන් ක්‍රමයක්. මම විභාගෙදි තමයි කිව්වේ නිර්මාණශීලී හැකියාව ටිකක් අඩු නම් වැඩි පටන් ගන්න එපා කියන එක. හැබැයි අපි බලමු මේ කතාව. දැන් අපිට පොඩි වචන ගානකින් ලියනකොට හුඟක් දිග කතා ලියන්න බෑ. ලොකු කොන්ෆ්ලික්ට් ඇති වෙන විදිහට, ගැටුම් ඇති වෙන විදිහට දික් කරන්න බෑ. හැබැයි යම්කිසි මුල මැද අග තියෙන පොඩි සිද්ධියක් ඕනේ.
චරිතවලට දැනුණු emotions ඕනේ. descriptions ඕනේ. ඒවා ඇතුළත් කරලා පුළුවන් උපරිම විදිහේ මුල මැද අග තියෙන කතාවක් ලියන්න ඕනේ. Even the story I'm going to read at a stretch and then we'll see what it means. Once I was in a bus stop to get home after school. A young lady sat next to me with a cute baby. The baby was looking at me and smiling all the time. The bus got late, so I was communicating with the baby using gestures for a long time, and the mother took no notice of me. At one point, the baby attempted to jump off his mother's lap. The next moment, he fell and I got scared. The baby started crying loudly. His mother got upset. I felt guilty. Was it because of me the baby fell? I started thinking, but there was no time to waste. I had to help them. The baby had got a few bruises too. දැන් මේ කොටසේ බැලුවොත් කියන්නේ අපි බස් ස්ටොප් එකක ඉන්නකොට දැක්ක මෙහෙම ලස්සන පොඩි බබෙක් එක්ක අම්මා කෙනෙක් ඉන්නවා. දැන් කතාව ගොඩනගන්න ඕන හින්දා මොකද්ද අපි කරේ? මේ බබා ජෙස්චර්ස් වලින් මාත් එක්ක කමියුනිකේට් කරා, මාත් එක්ක කතා කරමින් හිටියා වගේ අදහසක් දෙනවා. ඒව කර කර ඉන්නකොට මේ බබා මොකද උනේ? අම්මත් මන් දිහා බැලුවේ නෑ, අම්මා දැක්කේ නෑ මාව එච්චර මොකද මම කරන්න කියලා. එහෙම ඉන්නවනේ පුංචි බබාලා නිකන් ඇස් වලින් අත් වලින් කතා කරනවා අඳුරන්නේ නැති ඇත් එක්ක. At one point මෙහෙම කර කර ඉන්නකොට බේබි අම්මගේ ලැප් එකෙන් උකුලෙන් පනින්න උත්සාහ කරා. The next moment ඊළඟ මොහොතේ මොකක්ද උනේ? අපි අර කතාවක් ලියනකොට අවශ්‍ය වෙන phrases මේවා. At one point එක අවස්ථාවකදී, the next moment ඊළඟ මොහොතේදී මොකක්ද උනේ? baby වැටුණා, fell, and then I got scared. දැන් හොඳටම බය හිතෙනවා මේ දැක්ක කෙනාට. මොකද baby හොඳටම හයියෙන් ඇඬුවා, cried loudly. අනිත් එක අම්මත් හොඳටම කලබල වුණා. guilty feeling එකක් ඇති වුණා. අපි කියන්නේ අපේ feelings and emotions ලියන්න ඕනේනේ කතාවක. හරිම තමුන් වරදකාරී හැඟීමක් තමුන් ගැන ඇති වුණා. මං මේ එක එක ඒවා කරපු නිසාද මේ බබා මෙහෙම පැන්නේ අම්මගේ උකුලෙන් කියලා. Was it because of me the baby fell? දැන් අපිටම හිතෙන දේ, මේ තමුන්ගේ හිත ඇතුලේ කතා කරන දේ. I started thinking. එතකොට දැන් ඊට පස්සේ මොකක්ද අපි පෙන්නන්නේ? අපි කතාව ගොඩ නගනවා quick reaction එකක්. ඉක්මනට අපි කොහොමද react කරන්නේ situation එකකට? වෙලාව නාස්ති කරන්නේ නැතුව මොකද්ද කරේ? උදව් කරන්න ඕනේ කියලා හිතුවා. මොකද සීරීම් තුවාල වගේකුත් බබාගේ තිබුණා. ඊළඟට අපිට දැන් කතාව continue කරගෙන යන්න පුළුවන්. As the mother was trying to comfort the baby, I went to the road in search of help. අම්මා බබාව පොඩ්ඩක් නලව ගන්න උත්සාහ කරනකොට මම ගියා උදව් ඉල්ලන්න පාරට. Luckily another elderly woman was coming our way. Another elderly woman, තවත් ටිකක් වැඩිමහල් කාන්තාවක් අපේ පැත්තට ආවා. She called a three-wheeler within 5 minutes. After that, the woman went away. three-wheeler එකක් කතා කරලා දීලා දැන් මේ කෙනා ගියා. එතකොට මොකද කරන්නේ? I had to make a decision whether to go with the lady or stay for a bus. දැන් මට තීරණය කරන්න උනා මේ කාන්තාවත් එක්ක මේ බබාත් එක්ක යනවද නැත්නම් බස් එකක් එනකන් ඉන්නවද කියලා. අපි කතාවකදී යන්නේ වගේ අවස්ථා ඇති කරන්න ඕනේ. තීරණයක් ගන්න වෙන අවස්ථා, හැඟීම් දැනෙන අවස්ථා. She was helpless. ඇය උදව් ගන්න කෙනෙක් නැතුව හිටියේ. I had to react fast. මට ඉතා ඉක්මනින් ක්‍රියාත්මක වෙන්න වුණා. I accompanied the lady and the baby to the hospital because there was a bump on his head and also he vomited. ඒ කියන්නේ අපි දැන් මේ වගේ තීරණයක් ගන්න වෙන හේතුව ටිකක් ප්‍රබල හේතුවක් වෙන්න ඕනේනේ. නැත්තම් නිකම්ම ළමෙක් පුරුදු නැති ගමනක් යන්නේ නැහනේ. ඒ නිසා මෙතන තියෙනවා මේ බබාගේ ඔළුවේ බම්ප් එකක් තිබුණා, වොමිට් කරා. මෙන්න මේ හේතු නිසා මම යන්න තීරණය කරා. එතනින් එහාට වෙන දේ හිතන්නේ නැතුව අපි සමහර වෙලාවට තීරණ ගන්න වෙනවා. අන්න එහෙම අවස්ථාවක් තමයි මෙතන තියෙන්නේ. After we reached the hospital, I realized that the baby was in safe hands. හැබැයි ස්පිරිතාලයකට ගියාම මම දැනගත්තා දැන් මේ පොඩි බබාට
බය වෙන්න දෙයක් නැහැ. ආරක්ෂාකාරී තැනක ඉන්නේ කියලා. එහෙම වුණාට පස්සේ තමයි දැන් තමුන් ගැන මතක් වෙන්නේ. අර අපි ප්‍රශ්නයකට අටෙන්ඩ් වෙලා ඊට පස්සේ ඒක විසඳනකම් මතක නැහැ අපිට මොකද වෙන්නේ කියලා සැබෑ උවමනාවෙන් උදව් කරන අයට ඊට පස්සේ මතක් වෙනවා දැන් මම මොකද කරන්න කියලා. Then I had no way of going back home. මට දැන් ගෙදර යන්න ක්‍රමයක් නැහැ. I was far away from home. මම හුඟක් ඈතින් තමයි ගෙදරට හිටියේ. I was helpless too. මමත් දැන් helpless වෙලා. මටත් උදව් කරන්න කෙනෙක් නැහැ. What would my mother be thinking? මගේ අම්මා මොනවා හිතනවද මං මෙච්චර වෙලා නැත්තේ ඇයි කියලා. The young lady saw me standing outside. ඒ වෙලාවේ දැන් අර බබාගේ අම්මා දැක්කම එයා එළියේ හිටගෙන ඉන්නවා. She was so thankful to me. හුඟක් ස්තුති කරා මේ කරපු උදව්වට. She called a friend who lived close by to stay with the baby. එයාගේ යහළුවෙක්ට කතා කළා බබා එක්ක ටික වෙලාවක් ඉන්න කියලා. මොකද්ද කරේ? Then she booked a cab and dropped me home. ටැක්සි එකකින් මාව ඇරලුවා කියන එක තමයි එතන තියෙන්නේ. My mother felt relieved to see me, though she had got upset before. මගේ අම්මට හරිම සැනසීමක් දැනුණා මාව දැකලා. ඊට කලින් දෝ කියන්නේ ඊට කලින් කලබල වෙලා හිටියට දෝ එහෙම හිටියට කියන එක I felt happy to have helped a person in need. කෙනෙක් උදව්වක් අවශ්‍ය වෙලා හිටිය වෙලාවක මට උදව් කරන්න ලැබුණ එක ගැන හුඟක් සතුටු වුණා කියලා තියෙනවා. එහෙම තමයි අපි කතාව ඉවර කරේ. And that's the last item in your 16th question. So we wrote an essay, an article, a story and a speech. දැන් පුතාලා මේ ඔක්කොම test items මම කරනකොටම කරන්න ඇති කියලා මං හිතනවා. මේ past paper discussions වලදී අපි රිවයිස් කරමින් කරන නිසා හුඟක් දේවල් ආපහු මතක් කරගන්නවා. ලකුණු ලැබෙන හැටිත් මතක් කරගන්නවා. ඒ නිසා මේ වගේ දිගටම paper discussions වලට සහභාගී වෙලා හුඟක් confident විදිහට පුතාලගේ exam එකට face කරන්න ලෑස්ති වෙන්න.